සෙවන්ත් කෝඩ් එකක් යනකොට අපි ලීඩ් ගිටාරිස්ට් කෙනෙක් විදිහට අපිට මොනවද කරන්න පුළුවන්? හරි. දැන් බෑන්ඩ් එක ඔන්න සින්දුවක් යනවා. සින්දුව මෙන්න මේ විදිහට චේන්ජ් වෙනවා. ඒ මේජ් එක. ඊට පස්සේ ඒ සෙවන්ත් එක ඔන්න ඔය විදිහට. ඔය විදිහට චේන්ජ් වෙනවා. එතකොට ඔයාලට මේ ඒ සෙවන්ත් එක යද්දි මොකද්ද කරන්න පුළුවන්? ලීඩ් ගිටාරිස්ට් කෙනෙක් විදිහට අපිට කරන්න පුළුවන් දේ තමයි ඒ සෙවන්ත් එකක් යනවා කියලා තව පොඩ්ඩක් ලීඩ් එකම පොඩි පුෂ් එකක් දෙන්න. මෙන්න මේ විදියට. ඔන්න මේ මේජ් එක. ඔන්න දැන් සෙවන්ත් එක. දැක්කද ඒ සෙවන්ත් කෝඩ් එක වෙනකොට මම ගැහුවා ඒ සෙවන්ත් කෝඩ් එක තමයි කෝඩ් එකේ ආර්පෙජියෝ එකේ පොඩි කැලල. හරි. මේකදී අපි දැන් ප්ලේ කරනවනේ මේ විදිහට මේ මේජර් කෝඩ් එක. ඒ මේජර් මොකද්ද කෝඩ් එකේ මම ප්ලේ කරන්නේ මෙන්න මේ නෝට් තුන විතරයි. හරිද? මම මේ තුන්වෙනි ඇඟිල්ල තියලා තියෙන්නේ 7 වෙනි ෆ්‍රෙට් එකේ 4 වෙනි ෆ්‍රෙට් එකේ 4 වෙනි ස්ට්‍රින්ග් එකට. ඊට පස්සේ මිඩල් ෆින්ගර් එකෙන් ප්ලේ වෙන්නේ 3 වෙනි ස්ට්‍රින්ග් එකේ 6 වෙනි ෆ්‍රෙට් එක. ඉන්ඩෙක්ස් ෆින්ගර් එකෙන් ප්ලේ වෙන්නේ 2 වෙනි ස්ට්‍රින්ග් එකේ 5 වෙනි ෆ්‍රෙට් එක. හරිද? ඊට පස්සේ සුණගිල්ලෙන් ආයෙ ප්ලේ කරනවා අපි දෙවෙනි ස්ට්‍රින්ග් එකේම 8 වෙනි ෆ්‍රෙට් එක. ඊට පස්සේ අපිට තව ඔන්න සෙවන්ත් එක. හරි. දැන් සෙවන්ත් එක ගහද්දි අපිට තවන්න පුළුවන් මේව කරන්න. පටන් ගන්න නෝට් එක ඊට කලින් නෝට් එකකින් ස්ලයිඩ් එකක් දාලා පටන් ගන්න. හරි. ඔය විදිහට තමයි අපි සෙවන්ත් කෝඩ් එකක් යනවා කියලා අඳවන්න පුළුවන් මේ එක විදිය. හරි. මේක ඔයාලට බෑන්ඩ් වලදී යූස් කරන්න පුළුවන්. දැන් ඔය බයිලා සෝන්ග්ස් වල හරි මාකරි ආපෙජ් එකකින් පාර්ට් එකක් හදාගෙන ගන්න පුළුවන්. සෙවන්ත් කෝඩ් එකක් එනවා. හරි. මම හිතනවා මේ ලෙසන් එක ගොඩක් ඔය බෑන්ඩ් ගහන කට්ටියට සහ බෑන්ඩ් ගහන්න ආසාවෙන් ඉන්න කට්ටියට උදව්වක් වෙයි කියලා. පොඩි පොඩි පාර්ට්ස් ලික්ස් හදාගන්න සෙවන්ත් කෝඩ් එකක් යනකොට. එහෙනම් ජය වේවා.